අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ශ්‍රී ලංකන් ගුවන් සේවයේ තියෙන රැකියා අවස්ථාවක් ගැන. මෙන්න මේ විදිහට තමයි එයාලගේ නෝටිස් එක දාලා තියෙන්නේ. සම්පූර්ණයෙන්ම ඉංග්‍රීසි භාෂාවෙන් මේ නෝටිස් එක දාලා තියෙන්නේ. මම මේ වීඩියෝ එකේදී ඔයාලට ඒක සිංහල භාෂාවෙන් පරිවර්තනය කරලා පැහැදිලි කරන්නම්. මෙතනදී එයාලගෙන පොඩි හැඳින්වීමක් කරලා තියෙනවා. ශ්‍රී ලංකාවේ ජාතික ගුවන් සේවය සහ වන් වර්ල්ඩ් සංවිධානයේ සමාජිකයෙකු වන ශ්‍රී ලංකන් ගුවන් සේවය පුළුල් ලෙස ක්‍රියාත්මක වෙනවා කියලා කියනවා. ඊළඟට යුරෝපය, මැද පෙරදිග අප්‍රිකාව, ඉන්දියානු උපමහද්වීපය, අග්නිදිග ආසියාව, මැද පෙරදිග ඕස්ට්‍රේලියාව ආවරණය වෙන ගෝලීය ජාලයකින් සමන්විත වෙනවා කියලා තියෙනවා. මේ තනතුර තමයි සිකියුරිටි ඇසිස්ටන්ට් කියන තනතුර. එතකොට මේකෙදි කරන්න තියෙන ප්‍රධාන රාජකාරී කටයුතු තමයි ගුවන් සමාගමේ ගුවන් ආරක්ෂක වැඩසටහන් ක්‍රියාත්මක කිරීමට සහාය වීම, දිනපතාම ගුවන් ආරක්ෂක මෙහෙයුම් සහ පරිපාලන රාජකාරීවල නියුතු ආරක්ෂක නිලධාරීන් සහ ජ්‍යෙෂ්ඨ ආරක්ෂක නිලධාරීන්ට සහාය වීම. එතකොට මේ සඳහා අවශ්‍ය වෙන සුදුසුකම් වෙන්නේ ඉංග්‍රීසි භාෂාව ඇතුළුව සම්මාන සාමාර්ථ 4ක් සහිතව විෂයන් 6කින් සාමාන්‍ය පෙළ විභාගය සමත් වීම සහ 2021 සැප්තැම්බර් 29 වෙනිදාට ඔයාගේ වයස අවුරුදු 18ත් 25ත් අතර වෙන්න ඕනේ. එහෙමත් නැත්නම් ඉංග්‍රීසි ඇතුළුව විෂයන් 6කින් සාමාන්‍ය පෙළ සමත් වීම සහ යුද හමුදාවේ හෝ පොලිසියේ අවුරුදු 5ක සේවා කාලයක් සම්පූර්ණ කර තිබීම සහ 2021 සැප්තැම්බර් 29 වෙනිදාට ඔයාගේ වයස අවුරුදු 35ට අඩු වෙන්න ඕනේ. එහෙමත් නැත්නම් ඉංග්‍රීසි ඇතුළුව විෂයන් 6කින් සාමාන්‍ය පෙළ සමත් වීම සහ යුද හමුදාවේ හෝ පොලිසියේ අවුරුදු 12ක සේවා කාලයක් සම්පූර්ණ කර තිබීම සහ 2021 සැප්තැම්බර් 29 වෙනිදාට ඔයාගේ වයස අවුරුදු 45ට අඩු වෙන්න ඕනේ. ඒ වගේම ඔයා පිරිමි කෙනෙක් නම් ඔයාගේ අවම උස අඩි 5යි අඟල් 5 වෙන්න ඕන. ඒ කියන්නේ සෙන්ටිමීටර් 165 සහ ඔයාගේ පපුව සෙන්ටිමීටර් 81.3ට වඩා වැඩි වෙන්න ඕනේ. ඒ වගේම ඔයා ගැහැණු කෙනෙක් නම් ඔයාගේ උස අඩි 5යි අඟල් 2ට වඩා වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ සෙන්ටිමීටර් 157.5ට වඩා වැඩි වෙන්න ඕන. මේ සඳහා ආයුධපත් යොමු කරන්න ඔයාට ඊමේල් හරහා හෝ ලියාපදිංචි තැපෑල හරහා පුළුවන්. ආයුධ පත්‍රයට ඔයාගේ දුරකථන අංකය ඊමේල් ලිපිනය ඇතුළත් කරලා ආයුධ පත්‍රය සමග ඔයාගේ වෘත්තීය අධ්‍යාපනික සහ සේවා සුසුකම් සහතිකවල පිටපත් එවන්න ඕනේ. ආයුධ පත්‍රය එවන්න ඕනේ ඊමේල් ලිපිනය වෙන්නේ careers@srilankan.com කියන ඊමේල් ලිපිනය. ඒ වගේම ලියාපදිංචි තැපෑල මගින් ආයුධ පත් යොමු කරනවා නම් Manager Resourcing and Industrial Relations, Human Resource Division, Sri Lanka Airlines Limited, Airline Center, Bandaranaike International Airport, කටුනායක ශ්‍රී ලංකා කියන ලිපිනයට තමයි ඔයා ආයුධපත් යොමු කරන්න ඕනේ. ඒ වගේම මේ සඳහා ආයුධ කරන්න පුළුවන් අවසාන දිනය වෙන්නේ 2021 සැප්තැම්බර් 29 වෙනිදා. ඔයා තැපැල් මගින් ආයුධ කරනවා නම් ලිපි කවරේ වම් පස්සේ ඉහළ කෙළවරේ ඔයා ආයුධ කරන තනතුර සඳහන් කරන්න. ඒ වගේම ඔයා ඊමේල් මගින් ආයුධ කරනවා නම් සබ්ජෙක්ට් කියන තීරුවේ ඔයා ආයුධ කරන තනතුර සඳහන් කරන්න. ඇප්ලිකේෂන් එක ගන්න ඕන ලින්ක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඒ වගේම channel එක subscribe කරලා නැති අය subscribe කරගෙන යන්න. මොනවද ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. එහෙනම් වීඩියෝ එක මෙතනින් නවත්තනවා. සුබ දවසක්.